අපේ රිසිපීස් සිංහල මගේ YouTube නාලිකාවට ඔබ සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන රෙසිපි එක රුලන් වලින් වඩ එකක්. මේ වඩ එක හරිම රසයි. ඒ වගේම ගෙදර රුලන් කප් එකක් තියෙනවා නම් අපිට මේ වඩ එක පාසුවෙන්ම හදා ගන්න පුළුවන්. මුලින්ම මේකට අවශ්‍ය දේවල් මම රුලන් කප් එකක් අරගෙන තියෙනවා. කෑලි මිරිස්, සාමාදුරු, අමු මිරිස්, සුදු ලුණු ඉඟුරුයි චුට්ටක් කොටලා අරගෙන තියෙනවා. කරපිංචා, ලුණු ගෙඩියක් පොඩියට කපලා අරන් තියෙනවා. ඒකම යෝගට් මේ සැඳි 3ක් අරගෙන තියෙනවා. අපි භාජනයකට මේ වගේ රුලන් ටික එකතු කරගමු. ඒකම මාදුරු කෑලි මිරිස් චුට්ටත් එකතු කරගන්නවා. මාදුරු නැත්තම් සූදුරු එකතු කරන්න. නැති වුණාට කමක් නැහැ. තියෙනවා නම් එකතු කරගන්න. ඒකම මම අමු මිරිස්, ලුණු, සුදු ලුණු, ඉඟුරු, කරපිංච ටිකත් එකතු කරගත්තා. ලුණු ස්වල්පයක් එකතු කරගන්නවා. මම දැන් මේක චුට්ටක් මිශ්‍ර කරගන්නවා. දැන් මම යෝගට් ටික ටික එකතු කරලා මේ රුලන් එක හොඳට මිශ්‍ර කරගන්නවා. මම ටික ටික යෝගට් දාලා තමයි මේක අනාගන්නේ. එකපාරටම යෝගට් ටික දැම්මොත් සමහර විට යෝගට් වැඩි වෙන්න ඉඩ තියෙන නිසා අපි ටික ටික එකතු කරලා මේ රුලන් එක අනාගන්නවා. ඔබ මගේ channel එක පළවෙනි වතාවට බලන කෙනෙක් නම් මගේ channel එක subscribe කරලා නැතිනම් පාලින් තියෙන subscribe button එක press කරන්න. ඒ සමගම තියෙන bell button එකත් press කරන්න. එතකොට මම වීඩියෝ upload කළ සැනින් ඔයාලට notification එයි. මගේ වීඩියෝ එසැනින්ම බලා ගන්න පුළුවන්. අපි මේ වගේ පිටි ටික අනලා දැන් අපි මේක පැය භාගයක් විතර තියමු. ඊට පස්සේ අපි වඩේ එක හදන්න පටන් ගමු. මම මේ වගේ මුලින්ම තෙල් චුට්ටක් අතට තවර ගන්නවා. එතකොට තමයි මේ පිටි එක අතට ඇලෙන්නේ නැත්තේ. මම මේක චුට්ටක් තුනියට හදන්නේ. ඔයාලා චුට්ටක් ඝනකමට හොඳට අර උළුඳු වඩේක වගේ ගොඩක් පිම්බෙන්න ඕන නම් ගොඩක් මහතට හදා ගන්න පුළුවන්. තෙල් එක රත් වුණාට පස්සේ මම වඩේ එක දානවා තෙලට. සාමාන්‍යයෙන් මම මේ වඩ එක තව චුට්ටක් පිම්බෙන්න තමයි හදන්නේ. ඒ වුණාට මේ අවස්ථාවේ මාගාව රුලන් මෙච්චරයි තියෙන්නේ. කට්ටියටම කන්න ඕන නිසා මම ඒකට අයිඩියා කරා ඕකේ චුට්ටක් පැතිලියට හදනවා. එතකොට වඩ 10ක් විතර හදා ගන්න පුළුවන් නිසා. අයිකොත් මේ අවස්ථාව අපිට එළියට ගිහලා බඩුවෙම ගන්න අමාරුයිනේ. ඉතින් තියෙන දෙයින් පිරිමාගෙන පුළුවන් විදියට හැමෝටම කන්න පුළුවන් විදියට මේ වඩ එක හදා ගන්න ඕන නිසා මම මේ වගේ හදන්නේ. ඔබ හදනකොට චුට්ටක් හොඳට මහතට රවුමට පිම්බෙන ආකාරයට හදාගන්න. අපි දැන් මේක චුට්ටක් අනිත් පැත්තට අරව ගමු. ගින්දර හොඳටම අඩු කරලා තියාගන්න ඕනේ. අනික් එක පැත්තක් එකපාරටම පිච්චෙන්න දෙන්න අරකයි. දෙපැත්තට අරවරව තමයි මේ වඩේ එක අපි බැද ගන්න ඕනේ. එතකොට තමයි ඇතුළ ඔක්කොම හොඳට තැම්බෙන්නේ. දැන් අපේ මේ වඩ එක බැදිලා තියෙන්නේ. අපි මේක තෙලෙන් ඉවතට ගමු. මේක හරිම ලේසියෙන් හදන්න පුළුවන්. අපිට උළුඳු එක වගේ උළුඳු අඹරන්න අවශ්‍ය නැහැ. පෙඟෙන්නේ තියලා අඹරගෙන ගොඩක් වැඩ. මේක අපිට ගොඩක් ඊසියෙන් හදා ගන්න පුළුවන්. ඒ වගේ හොඳ ක්‍රිස්පි එකටත් තියෙනවා මේ වඩ එක. මම තව එකක් කොහමද හදන්නේ කියලා පෙන්නන්නම්. අනිවාර්යෙන් අතර තෙල් චුට්ටක් තවර ගන්න ඕනේ. එතකොට තමයි අපිට මේ වඩේ එක හරියට හදා ගන්න පුළුවන් වෙන්නේ. ඔබ පිටි අතර ගන්න හැම අවස්ථාවකම තෙල් චුට්ටක් අතර තවර ගන්න. එතකොට තමයි ලේසියෙන්ම මේ වඩේ එක හදා ගන්න පුළුවන්. මේ වගේ අපි ඔක්කොම වඩ ටික බෙදගමු.
දැන් අපි රසවත් රුලන් ක්‍රිස්පි වඩේක ලෑස්ති. අපි මේකට පොඩි චට්නි එකක් හදාගමු. පොල් සහ කරපිංච එකතු කරලා මම ඒ රෙසිපි එකත් මේකෙම දාන්නම්. චට්නි එකට අවශ්‍ය දේවල් මම මේ කඩල පරිප්පු රෝස්ටඩ් කරපු කඩල පරිප්පු ඇන්දක් අරන් තියෙනවා. අමු මිරිස් 4ක් විතර අරන් තියෙනවා. කරපිංච අරන් තියෙනවා. කරපිංච චුට්ටක් වැඩියෙන්ම ගන්න. දෙහි සුදු ලුණු බීක් 3යි, ඉඟුරු කෑල්ලයි, ඒකම පොල් ඔබට පොල් ගාලා තියෙනවා නම් ගාලා ගන්න පුළුවන්. මම මේ වගේ චූටි කෑලි කපලා අරගෙන තියෙනවා. අපි දැන් මේ ඔක්කොම ද්‍රව්‍ය ටික එකට දාලා අපි මේක හොඳට බ්ලෙන්ඩ් කරගමු. අපි මේ කරපිංච දාලා අදන නිසා මේක හරිම ගුණයි. ඒ වගේම කොලෙස්ටරෝල් තියෙන අයට ගොඩාක් හොඳයි. හරිම ලේසියෙන් අදන්නත් පුළුවන් අපිට මේක. ඒ තරම් ලොකු වැඩක් නෑ. දැන් අපි මේක ඇවිල්ලා රෝස්ටඩ් කරපු කඩල පරිප්පු. ඔබට රෝස්ටඩ් කරපු කඩල පරිප්පු නැත්නම් කඩල පරිප්පු තියෙනවා නම් ඒක චුට්ටක් තෙල් බිඳුවක් විතර දාලා කබලේ එක චුට්ටක් බැදලා එකතු කරගන්න. එතකොට තමයි මේ චට්නි එක ගොඩාක්ම රස. මම ලුණු සහ දෙයිත් එකතු කරගන්නවා. වතුර ස්වල්පයක් එකතු කරගන්නවා. දැන් මේක අඹරගමු. බලන්න අපි චට්නි එක ඇඹරුවට පස්සේ කොච්චර ලස්සන පාටක්ද කියලා කරපිංච වලින් අඳලා තියෙන්නේ. මේ වගේ මම චට්නි රෙසිපි දෙකක් එකම වීඩියෝ එකකින් දාලා තියෙනවා. ඒ වීඩියෝ එක මම මේ වීඩියෝ එක අන්තිමට එන්ඩ් ස්ක්‍රීන් එකෙන් දාන්නම්. ඒක ඔයාලා ක්ලික් කරලා බලන්න. ඒකත් රසවත් චට්නි රෙසිපි දෙකක් ඒකේ තියෙන්නේ. දැන් මම අපේ චට්නි එක පොඩි තෙම්පරාදුවක් දාගන්නවා. අබසා කරපිංච එකතු කරලා උළුඳු ටිකක් තියෙනවා නම් උළුඳු ටිකක් එකතු කරගන්න. මාළංග මේ අවස්ථාවේ උළුඳු නැති නිසා මම ඒක දැම්මේ නැහැ. උළුඳු දැම්මොත් චට්නි එක තවත් රසයි. දැන් අපේ තෙම්පරාදුව රෙඩි. අපි දැන් මේක චට්නි එකට දාගමු. දැන් අපේ රසවත් කරපිංච චට්නි සහ රුලන් වඩේ ලෑස්ති. ඔබත් මේ වගේ ගෙදර හදලා බලන්න. ඔබ මගේ මේ රෙසිපි එකට කැමති නම් මේ වීඩියෝ එක ලයික් කරලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. නැවත මෙවන් රෙසිපි එකකින් නමුවනතුරු ඔබ සියලු දෙනාට සුබ දවසක්.